අපි අද කතා කරමු කොහොමද ස්වයං යෝජනාවක් බලගන්වන්නේ කියලා. ඔබව සාදරයෙන් පිළිගන්නවා විශ්වාකර්ෂණ රහස් YouTube නාලිකාවට. ඉතින් මම අද මෙම වීඩියෝ එකෙන් ඔබව දැනුවත් කරන්නේ කොහොමද ස්වයං යෝජනාවක් බලගන්වන්නේ කියලා. මීට පෙර ඔබ ස්වයං යෝජනා සම්බන්ධව දැනුවත් වෙලා ඇති, අහලා ඇති. නමුත් ඒවා හරියට කරන්නේ කොහොමද කියලා ඔබ දැනුවත් වෙලා නැතුව ඇති. මෙම ටෙක්නික් එක අතිශය පෞද්ගලිකව මම භාවිතා කරන ටෙක්නික් එකක්. ඉතින් මේක කරන්නේ කොහොමද කියලා අද හරියටම දැනගන්න. ඉතින් ඔබ මෙවැනි රහස් දැන ගැනීමට මගේ YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. හරි, අපි යමු වීඩියෝ එකට කොහොමද මෙම සුපිරි ස්වයං යෝජනා ටෙක්නික් එක කරන්න කියලා දැනගන්න. මුලින්ම ඔබ පැහැදිලි ප්‍රායෝගිකව ලබාගත හැකි ස්වයං යෝජනාවක් නිර්මාණය කරගන්න ඕනේ. උදාහරණයක් වශයෙන් මට මේ දේ ලබා දුන් විශ්වයට ස්තුතියි. ඔබ මේ දේ කියන තැනත් ඔබට අදාළ ඔබ ලබා ගැනීමට කැමති දේ එකතු කරගන්න ඕනේ. වැදගත්ම දේ තමයි මෙම ස්වයං යෝජනාව වර්තමාන කාලයෙන් විය යුතුයි. සහ මේ දැනටමත් ඔබ සතුව තිබෙන බව හඟවන්න ඕනේ. ඊළඟ දේ තමයි ඔබ මේ ලියනකොට හෝ කියනකොට සතුටු හැඟීමෙන් ප්‍රාර්ථනාව ඉෂ්ට වෙලා වගේ තමයි කරන්න ඕනේ. මේ සඳහා තවත් වැදගත්ම කාරණයක් තමයි තප්පර 17කට වැඩි කාලයක් යනතුරුම එය සිතින් දකින්න ඕනේ. ඒ වගේම ඒ ගැනම මෙනෙහි කරන්නත් ඕනේ. ඔබ මේ දේ මතක තබා ගන්න. ඔබ මේ දේ කරනකොට මේ දින 7ක් 14ක් 21ක් හෝ 28ක් සිදු කරන්න ඕනේ. ඒකට හේතුව තමයි ඔබගේ ප්‍රාර්ථනාව බලගන්නන්න යම් කිසි කාලයක් යනවා. සමහර අය කියනවා ප්‍රාර්ථනාව ඉටුනේ නැහැ, මට හරියන්නේ නැහැ කියලා. ඉතින් ඒකට හේතුව තමයි ඔබ මේ සඳහා ප්‍රබල ලෙස හැඟීම් එකතු කරගන්න ඕනේ කියන එක. ඉතින් ඔබගේ හැඟීම් තීව්‍ර වන තරමට තමයි මේ ඉටුවන කාලය තීරණය වෙන්නේ. අනිත් කාරණාව තමයි ඔබ මෙය විශ්වාසයෙන්ම සිදු කරන්න ඕනේ. ඔබ උඩු සිතින් මේ විශ්වාස කරලා යට සිතට දාගත්තොත් එය අනිවාර්යයෙන්ම ඔබට ආකර්ෂණය වෙනවාමයි. ඉතින් ඔබ මෙම ස්වයං යෝජනාව සමග ඒ මොහොතේ පමණක් ජීවත් වෙන්න ඕනේ. ඔබ ඒ වෙනුවෙන් අවශ්‍ය වැඩ කරන්නත් ඕනේ. ඔබේ යටිසිතට මේ ඉටු කර දෙන බවට විශ්වාසවන්ත හැඟීමෙන් සිටින් ඉන්න ඕනේ. ඒ වගේම අනිවාර්ය කාරණය තමයි ඔබ කොයි මොහොතකවත් මෙම ටෙක්නික් එක පිළිබඳ අවිශ්වාසයෙන් සිටින්න එපා. ඒකට හේතුව ඔබගේ යටිසිතට යන්නේ අවිශ්වාසය. ඒ නිසා තමයි ඔබ මේ විශ්වාසයෙන්ම සිදු කරන්න කියලා කියන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මෙවැනි රහස් තව අයට දැන ගැනීමට ෂෙයා කරන්න. ඒ වගේම මගේ channel එකත් subscribe කරන්න යන්න. මෙතෙක් කළා මගේ වීඩියෝ එක බැලුවට ඔබට ස්තුතියි. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වනතුරු ඔබට සුබ දවසක්. ජය වේවා.